ආයුබෝවන් ගයිස්, ජිම් එකට ගිහිල්ලා ඇවිල්ලා පොඩ්ඩක් ෆ්‍රෙෂ් කරන ගමන් මට ඔයගොල්ලන්ට පොඩි පණිවිඩයක් දෙන්න හිතුණා. ඉතින් මොබයිල් ෆෝන් එක ඔන් කළා. දැන් මාර ලේසි වීඩියෝ කරන්න. ගොඩක් කට්ටිය කී කී ටිකක් කැමරාවෙන්ම වීඩියෝස් කරන්න ඕනේ. ගොඩක් කට්ටිය පෝස්ට්පෝන් කර කර ඉන්නවා. ඉතින් ඇත්තටම ඔයගොල්ලන්ටත් වීඩියෝ එකක් කරන්න ඕන නම් මේ වගේ මොබයිල් ෆෝන් එක මේවා කරගෙන වීඩියෝ එක කරන්න පුළුවන්. අපි ඒ තරම් ඊසි ලයිෆ් එකක ඉන්නේ. ඉතින් ඇත්තටම අද කියන්න ඕන උනේ මේකයි. ගොඩක් අද අන්තර්ජාලයේ වීඩියෝස් යනවා කොහොමද how to become a millionaires, billionaires, how to earn $1000 per day. ඇත්තටම ඔහොම දකිනකොට එකපාරම මට හිතන්න ගියා එච්චර ලේසි නම් සල්ලි හම්බ කරන්න මිනිස්සු මේ ලෝකෙ කවුරුත් ඒ කියන්නේ දුප්පත් වෙලා ඉන්න ඕනේ නෑනේ එච්චර ඉක්මනට සල්ලි හම්බ කරන්න ඕන නම්. මේකයි අපිට දැන් තේරෙන්නේ අපි මේ ඇල්ගොරිතම් එකත් එක්ක වැඩ කරනකොට අපි ඇත්තටම හන්ට් කරන්න යන්නේ ලොකු ලොකු ඇචීව්මන්ට්ස්. හිතන්නකෝ ඔයාට මුලින්ම $1000 ඔයා දවසකට හොයන්න කලින් ඔයා ඩොලර් 500ක් හොයන්නේ කොහොමද කියන ඔයාට ටූල් එකක් නැතුව ඔයා කොහොමද මිලියන් ඩොලර්ස් ඇචීව් කරන්නේ. ඉතින් මේ වගේ දේවල් වලට අහු වෙන්න එපා ගයිස්. මොකද ඔයගොල්ලන්ට එතකොට වෙන්නේ ඔයගොල්ලෝ ක්වික් මොටිවේෂන් එකක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට අරය කරනවානේ මටත් කරන්න පුළුවන් කියලා ෆේක් දෙයක් තමයි ඔයාගේ කියන්නේ ඔයාගේ මයින්ඩ් එකට ඔයා දාගන්නවා රයිට් මටත් මිලියනර් කෙනෙක් වෙන්න පුළුවන් මටත් මේ වගේ සල්ලි ගාණක් හම්බ කරන්න පුළුවන් කියලා ඔයා ක්වික් බිස්නස් එකක් ස්ටාර්ට් කරනවා. එතකොට ඇත්තටම කිව්වොත් මාසයක් දෙකක් තුනක් යනකොට ඔයා එපා වෙනවා එපා වෙලා ඔක්කොම ගිව් අප් කරලා දානවා. ඊට පස්සේ ඔයා ලොස්ට්. ඉතින් ඕක තමයි බහුතරයක් දෙනාට වෙන්නේ. ඇත්තටම මම ඉන්නේ මෙල්බන් වික්ටෝරියා වල. මම බිස්නස් ස්ටාර්ට්අප් කෝච් කෙනෙක් ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් ඇත්තටම මට ඔයගොල්ලන්ට උදව් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ රියල් කියන්නේ බිස්නස් අයිඩියා එකක් තියෙනවා නම් අපි ඒක කතා කරලා හොඳ ප්ලෑන් එකක් හදලා කියන්නේ මං ගාව කියන්නේ මං ඉගෙන ගත්ත සීක්‍රට් ටූල්ස් වගයක් තියෙනවා. කියන්නේ මං කෝචස් ලව හයර් කරලා මගේ ෆුල් එක්ස්පීරියන්ස් එක මගේ අවුරුදු 10ක බිස්නස් හිස්ටරි එකක් තියෙනවා ඉන් මෙල්බන් වල. ඉතින් මං බිස්නස් කරලා ෆේල් වෙලා පාස් වෙලා ඒ ඔක්කොම ඉගෙන ගත්තා කොහොමද කියන්නේ ස්ටාර්ට්අප් බිස්නස් එකකට $10,000 ප්‍රොෆිට් කරන්නේ කොහොමද? ඒ කියන්නේ ඔයා අද බිස්නස් එකක් ලොන්ච් කරනවා නම් within next 6 months වැඩි ගාණක් නෙමෙයි guys $10,000 කොහොමද ඔයාගේ බිස්නස් එකෙන් ප්‍රොෆිට් කරන්නේ කොහොමද කියන මං ගාව ටූල් වගයක් තියෙනවා. ඇත්තටම ඔයගොල්ලෝ බිස්නස් එකක් ස්ටාර්ට් කරනවා නම් මට රීච් අවුට් කරන්න මට ඇත්තටම පුළුවන් උදව් කරන්න. ඒතර එකපාර මිලියනර් ස්ටේටස් දෙන්න මං ගාව නෑ බට් මට ඇචීව් ටාගට් එකක් දෙන්න පුළුවන්. මිනිමම් $10,000 ගැරන්ටි කරලා ඔයගොල්ලන්ට මට අරගෙන දෙන්න පුළුවන්. ඒ වගේම දැනටමත් ඔයා බිස්නස් එකක් කරන් යනවා නම්, උදාහරණයකට හිතන්න ඔයා ස්ටාර්ට්අප් ලෙවල් එකේ ඉන්නේ. ඒක සමහරක් විට අවුරුදු 5ක් ගිහිල්ලා වෙන්න පුළුවන්. ඔයා දන්නේ නෑ ඔයාගේ බිස්නස් එක කොහොමද නෙක්ස්ට් ලෙවල් එකට අරන් යන්නේ කියලා. දැන් ඔයාගේ ඉන්කම් එක ඔයා හිතන්නකෝ ඔයා මාසෙකට ඩොලර් 10,000ක් කරනවා කියලා. ඉතින් කොහොමද ඒ රෙවෙනියු එක ඩබල් ඩවුන් කරගන්නේ? ඉතින් ඒ වගේ සීක්‍රට් ටූල්ස් ටිකක් මට ඔයගොල්ලන්ට ෂෙයා කරන්න පුළුවන්. ඉතින් කට්ටිය ගොඩක් දෙනෙක් මාව දන්නවා. මම රෙස්ටොරන්ට්ස් කරලා තියෙනවා, මම ක්ලීනින් බිස්නස් කරලා තියෙනවා, මම මාකටිං ඒජන්සි කරලා තියෙනවා, ඩ්‍රොප් ෂිපින් කරලා තියෙනවා. ඉතින් ඔය හැම බිස්නස් එකක්ම කරලා ට්‍රයි කරලා තමයි මම ඉන්නේ. එතකොට සමහරක් බිස්නස් හොඳටම සක්සස් වුණා, සමහරක් බිස්නස් ෆේල් වුණා. ඉතින් ඇත්තටම ඔයාට හොඳ අයිඩියා එකක් ගන්න ඕන නම්, ඇත්තටම ඔයාගේ බිස්නස් එක නෙක්ස්ට් ලෙවල් ගෙනියන්න ඕන නම් මට රීච් කරන්න. I'm more than happy to help you guys. මේ ඉතින් මට මේ මැසේජ් එක ඇත්තටම රෝ දෙන්න ඕන වුණා. මොකද්ද මං කරන සර්විස් එක, කොහොමද මං ඔයගොල්ලන්ට උදව් කරන්නේ කියලා. එහෙනම් ඔයාට $10,000 ප්‍රොෆිට් එකක් හොයන්න ඕන නම් රීච් අවුට් කරන්න. එහෙනම් see you in the next video guys. Boom.